සුබ සන්ධ්‍යාවක් ඔබ සැමට. ඔන්න එහෙමනම් නැවතත් අපි ආවා ඔබ සිරු දෙනා මුණ ගැසෙන්න මා සිත මියුරු කල්පනා මේ සංගීත සැඳෑව සමග. ඔබ අපට ඉතාම ලස්සන ප්‍රතිචාර ලබා දුන්නා අපේ පෙර කරපු වැඩසටහන් වලට බොහොම ස්තුතියි. ඉතින් මේ වැඩසටහනට මම එක් කරගන්නේ විශේෂ පුද්ගලෙක්. ඇත්තම කියනවා නම් ඔබ අපගේ පළමු වැඩසටහන බලන්න නැති ඒක මම මගේ ආදරණීය පියා සමග කරේ. ඒ වැඩසටහනට ගොඩාක් අපේ ප්‍රතිචාරවල ගොඩාක් ඉල්ලුම් කරලා තිබුණා නැවතත් පිය පුතු වැඩසටහනක් කරන්න පුළුවන්ද කියලා. ඉතින් ඒ ආසාව ඉෂ්ට කරන්න ඒ ඉල්ලීම ඉෂ්ට කරන්න අපි හිතුවා නැවතත් පිය පුතු වැඩසටහනක් කරමු කියලා. ඉතින් එහෙමනම් මම සාදරයෙන් ගෞරවයෙන් තම ආදරෙන් පිළිගන්නවා මේ අවස්ථාවේදී මේ වැඩසටහන මගේ ආදරණීය පියා ආර්ථෝදී පුතා මුලින්ම මම මට මේ අවස්ථාව නැවතත් ලබා දීම ගැන සත්‍යජිත් ක්‍රියේෂන් චැනල් එකට ස්තුතිය පුද කරන අතර මා මුල් වැඩසටහනේ ගැයූ ගීත රසවිඳීම හේතුවෙන් මම හිතන්නේ මට නැවතත් ආරාධනාවක් ලැබිලා තියෙනවා ඒ ගැන මම සතුට වෙනවා ඒකින් හින්දා මම මේ වැඩසටහනෙත් මොකක් හොඳ ගීතයක් තෝරගෙන තියෙනවා හොඳින් කියන්න මම උත්සාහ කරනවා ඔයගලන්ට ඒ රසවිඳින ලබා දෙන්න අදහසි අපි මුලින්ම වැඩසටහනට යම් ඉතින් මොනවාද තාත්ති මේ පාඩ තෝරගත් සින්දු මුලින්ම තෝරගත් ගීතය තමයි ඉන්ද්‍රජයකටි මහත්මයා ගායනා කරන වසන්තියගේ හමු වීම සුන්දරියේ හරි එහෙමනම් අහලා බලමු මේ ගීතේ की कथा असा अनुतिन
හොඳයි අපි යමු තවත් ඉතාම හිරි ගීතයකට මම හිතන්නේ මේ ගීතය වික්ට් රත්නායක මහත්මයාගේ ගීතයක් හරි අහලා බලමු බාලසුබ්‍රමණියම් කියන ඒ ප්‍රවීණ ගායකයා තමයි මේ සින්දු ගායනා කළේ. එයා එම ගායකයා අපෙන් වියෝ වෙලා ඉන්නේ. ඉතින් ඒක අපි සංගීත ශ්‍රේෂ්ඨ දුණු විශාල පාඩුවක්. හොඳයි මම උත්සාහ දරන්න මේ ලස්සන ගීතය හැකිපමණ ලස්සනට ඔබට ගෙනෙන්න. Thank you.
காலம் நாளை என் கீதமே எங்கும் உலாவுமே நாளை என் கீதமே எங்கும் உலாவுமே என்றும் விழாவே என் வாழ்விலே சங்கீத மேகம் தேன் சிந்தும் நேரம் ஆகாயம் பூக்கட்டும் காலம் रोसमाल कुपुल तले आहार सीत कदुलन सला
जीवित नवतिन हितुआ
වන් දැසින් පවසනු රහස ජීවිතේ රස මේයි විගසින් අගවන් දැසින් පවසනු රහස ජීවිතේ රස මේයි විගසින් පවසනු රහසින් ජීවිතේ රස මේයි විගසින් අදවන් දැසින් පවසනු රහසින් ජීවිතේ රස මේයි විගසින් පර සුළු මොහොතයි සුළු මොහොතයි රැසිහිනෙන් දිවගැස පතන්සේ රැසිහිනෙන් දිවගැස පතන්සේ හිට දින එය මියයයි මියයයි අඩවන් දැසින් පවසනු රහස ජීවිතයේ රස මේයි විගසින් අඩවන් පවසන බොහොම ස්තුතියි. හොඳයි, එහෙමනම් අපි අපේ මේ වැඩසටහනේ අවසාන අදියරට ආවා. අපි සමග රැඳී සිටලා අපිත් එක්ක එකතු වෙලා මේ ගීත රසවින්දට ඔබට බොහොම ස්තුතියි ඔබ සැමට. ඉතින් මුලින් කිව්වා වගේ මේ වැඩසටහන සම්බන්ධන කැමති කට්ටිය මේ පල්ලෙහා තියෙන නම්බර එකට ඔයාලගේ ගීත සහ ඔයාලගේ විස්තර අපිට එවන්න. අපි සම්බන්ධ කරගන්නම් මීළඟට අපි කරන මාසිත නිරු කල්පනා මීළඟ වැඩසටහන් වලට. ඉතින් බොහොම ස්තුතියි, ඔබට සුබ දවසක් සුබ සන්ධ්‍යාවක්. ඒ වගේම මගේ තාත්තට මම ස්තුති කරනවා මේකට සහභාගී වුණාට. බොහොම ස්තුතියි පුතා. හරි, thank you.